මෑතකදී රිලීස් වුණු iPhone 15 series එකේ අපිට overheating issues, back glass එක crack වීම වගේ ගැටලු බලා ගන්න පුළුවන් වුණා. මේ overheating issue එකට පිළියමක් විදිහට Apple සමාගම iOS 17 update එක හරහා විසඳුමක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා මේ photos වල දකින විදිහට සමහර iPhone 15 සහ 15 Pro models වල කැමරා ලෙන්ස් එක ඇතුලේ කුඩා දූවිලි අංශු අඩංගු වෙනවා කියලා සමහර users ලා රිපෝට් කරලා තියෙනවා. Apple සමාගම විසින් iPhone නිපදවීම ඉන්දියාව තුල ආරම්භ කළ නිසා මෙම iPhone නිපදවීමේදී සිදුවුණු quality control වල ගැටලු හේතුවෙන් මේ වගේ දෙයක් වෙන්නට ඇති කියලා තමයි ඉන්ටර්නෙට් එක පුරාම සඳහන් වෙන්නේ. මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඕගොල්ලොන්ට සුබ දවසක්.